සක්‍රීත් පාප්ට YouTube චැනලට සාදරයෙන් පිළිගන්න මගේ යාලුවනේ. ඉතිං අද මංගොලට USDT අන් කරන පුලන් සයිට්ය මේ මොහොතේ රිදිසුන්න සයිට්යක් ඥාතින යාලුවනේ. තිගානෙන් කැන යාලුනේ මේකට යම් මුදලක් කොහොල ඩිපසිට් කරලා අන් කරන්න පුළන් සයිට් එකක් යාලුවනේ. ඉතිං මතක තියාගන්න හන්තර්ජාලය හ මුදල්ල පෙන කෙනෙක්න ඔගොලන්ට අනිවාරෙන්ම ඕනුම දේක ගැන රිස්ක එකත්තියෙන යාලුවනේ. යම් මුදලක් ආයෝජන කර තම මේක ප්‍රපිට්ටයක් හොලන ගන්න පුළන් වෙන්න යාලුවනේ. ඉති හැමදේම විඩියෝ යොගොලන්ට කියර දෙන්න. තිං අපි බලමු මේ සයිටය කෝමද කරන්න කියලා ඉතින් බලමු ඊට කලින් හොලට කියන්න ඕනේ. ඔගොල්ල මේක රිස්ක එකක් කරන්තම ආයෝජන කරන්න ඕනේ බැරිවෙලාවත් ඔගොලට මොක හරි මේක ප්‍රශ්නයක් සයිට්ගේ මට විශ්වාසය කෝමට සිද්ධ වෙන්න කියලා ඔගොල්ලෝ එහෙම මොනාහරි ප්‍රශ්නයක් වුණත් රිස්ක එකක් ඔගොල්ල අනිවරම් ගන්න ඕන මොනොත් ඔබේ මගේ සයිට් එකටයි නිසර මගේ චැනල්ල එකටයි මටයි බයින්නන්ට පායාලුවනේ මොකත මේ අන්තර්ජාලය මුදල්ලොක ඇද අනිවාරමකට සාමාන්‍ය රිස්ක එකක් ගන්නලා ඕනම දේ අපි ව්‍යාපාරයක් කරත් එම යාලුවනේ ඕනම මේකව ව්‍යාපාරයක් කරද්ද වුණත් අපි අනිවාරයම මේක රිස්කයක් ගන්න ඕන මුදල කායෝජන කරන්න ඕනේ. ඉතින් යාලුවනේ අපි යාලු බලමු මේ සයිට් එක මොනද කරන්න තියෙන කියලා ඒ සයිට් එක හැමදේම අපි බලමුටන්දී. ඉතින් යාලුවනේ මේක තමයි සයිට් එක. ඉතින් මෙතන ඔයගොල්ලෝ වැඩ කරන ඊමේල් ඇඩ්‍රස් එකක් දෙන්න. ඊට පස්සේ හොඳ ස්ට්‍රොං පාස්වර්ඩ් එකක් දෙන්න. කැපිටල් ලෙටර්ස්, සිම්පල් ලෙටර්ස්, සිම්බල්ස්, නම්බර්ස් මික්ස් වෙච්ච හොඳ පාස්වර්ඩ් එකක් දෙන්න. ඊට පස්සේ යාලුවනේ ඔයගොල්ලෝ මෙතන හොඳ සිකියුරිටි පාස්වර්ඩ් එකක් දෙන්න. මතක තියාගන්න මේක අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ සයිට් එක ඇතුලේ විත්ඩ්‍රෝ ගද්දි අනිවාර්යයෙන්ම මේක ඔයගොල්ලෝ දෙන්න ඕනේ මේ එතනට. ඒකින්ද ඔයගොල්ලෝ මේක කොහරි නෝට් එකක් හරි දාගෙන මතක තියාගන්න හරි පුළුවන් හොඳ පාස්වර්ඩ් එකක් දීලා තියාගන්න විත්ඩ්‍රෝ ගන්න නම් වෙන්නේ නැත්නම් ඔයගොල්ලන්ට තියාලු මෙත ටෙලිග්‍රෑම් එක ඔගොල්ලන්ගේ යූසර්නේම් එක දෙන්න. ඊට පස්සේ යාළුවනේ ඔගොල්ලෝ අනිවාර්යයෙන්ම ලින්ක් එකක් කරා යන්න ඕනේ යාළුවනේ. ගියොත් තමයි ඒගොල්ලෝ ඕගොල්ලන්ට ලින්ක් එකක් කරා ගියොත් තමයි යාළුවනේ ඔයගොල්ලන්ට යම් මුදලක් සයිට් එකෙන් දෙනවා. ඒක ලැබෙන්නේ. ඒ වගේම ඒ ලින්ක් එක හරහා ගියොත් මෙතන මේ ඉන්වයිට් කෝඩ් එක තියෙනවා. ඒ කෝඩ් එක වටෙන්නේ දැන් ඔයගොල්ලෝ මේ රෙෆරල් ලෙටර් කරගද්දි ඔගොල්ලෝ ලින්ක් එක හරහා රෙෆරල් යද්දි ඔයගොල්ලෝ යාළුවෝ කියපු ඔයගොල්ලන් කෝඩ් එක තමයි මෙතන වැටෙන්නේ. ඉතින් මගේ ලින්ක් එක හරහා ඔයගොල්ලෝ ගියොත් මෙතන මේ කෝඩ් එක තියෙයි යාළුවනේ. ඒක හැමම තියන්න. ඊට පස්සේ යාළුවනේ ඔයගොල්ලෝ සයින් අප් වෙන්න මේ බටන් එක ඔබන්න. ඉතින් යාළුවෝ මම දැනටවත් මේක සයින් අප් වෙලා ඉන්නේ. ඉතින් මම යන්න යාළුවනේ මගේ ඊමේල් එකයි පාස්වර්ඩ් එකයි දීලා මේකේ සයින් ඉන් වෙන්න. හරි යාළුවනේ මම මගේ ඊමේල් එකයි මගේ පාස්වර්ඩ් එකයි දුන්නා. මම දැන් සයින් ඉන් වෙනවා යාළුවනේ සයිට් එකට. ඒ සයින් ඉන් කියන බටන් එක ඔබන්න ඕනේ. හරි යාළුවනේ මේක තමයි සයිට් එක. ඉතින් යාළුවනේ මෙතන අපිට 60ක ඩිපොසිට් එකක් ඒගොල්ලෝ දීලා තියෙනවා. මෙතන මම මේ අර මගේ ඩේලි ප්‍රොෆිට් එක තියෙන මෙතන. ඒක මම ඉස්සරහට කතා කරලා ඒගොල්ලන්ට කියලා දෙන්න. ඉතින් යාළුවනේ මම මුලින්ම යනවා මේකේ තියෙන අපේ ප්ලෑන් ටික බලන්න. මේ සයිට් එකෙන් අපිට දීලා තියෙන ප්ලෑන් ටික. ඉතින් මේ VIP කියන එක ක්ලික් කරන්න. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ අපිට සයිට් එකෙන් දීලා තියෙන ප්ලෑන්ස් ටික. ඉතින් VIP 1 කියන එක මම දැනට ඇක්ටිව් කරලා තියෙන යාළුවනේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ප්‍රොෆිට් එක ඩේලි ප්‍රොෆිට් එක 2.5ක් ගන්න පුළුවන් යාළුවනේ. ඉතින් මෙතන අපිට ඩේලි ටාස්ක් දෙකක් තියෙනවා. ඒක මම පස්සේ කියලා දෙන්නම්. ඉතින් සිංගල් ප්‍රොෆිට් එක ඒක 1.25යි 2.55ක් ගන්න පුළුවන් යාළුවනේ. මේ දෙකම කරාට පස්සේ ඉතින් මේක සාමාන්‍යයෙන් දවස් 90ක විතර තියෙනවා යාළුවනේ. මාස 3ක කාලයක් තියෙනවා අපිට යාළුවනේ. ඉතින් ටෝටල් ප්‍රොෆිට් එක අපිට ගන්න පුළුවන් මෙතන 11ක් ඩිපොසිට් කරලා තියෙන යාළුවනේ. 11යි අතන 60කුත් දීලා තියෙනවා යාළුවනේ. අපිට සයිට් එකෙන් 60ක් දෙනවා. ඉතින් ටෝටල් 11ක් තියෙන යාළුවනේ. 11 ඩිපොසිට් කරාට පස්සේ මට මේ සයිට් එක ඇක්ටිව් වුණා යාළුවනේ. ඉතින් ඊට පස්සේ VIP 1 එක. ඉතින් ඒක යාළුවනේ සිංගල් ප්‍රොෆිට් එක 8යි ඩේලි ප්‍රොෆිට් එක 16ක් ගන්න පුළුවන් යාළුවනේ. උපරිම කියන්නේ ටෝටල් ප්‍රොෆිට් එක 1440 USDT ගන්න පුළුවන්. ඉතින් අපි මේකට ඩිපොසිට් කරන්න ඕනේ යාළුවනේ 69. ඉගෙන අපිට 60ක් දෙනවා USDT 69ක් තමයි අපිට මේක ඩිපොසිට් කරන්න ඕනේ. 60ක් සයිට් එකෙන් දෙනවා. ඒකට ටෝටල් බැලන්ස් එක 129යි. ඉතින්
ඊට පස්සේ යාළුවනේ ඊළඟ VIP3 එක ඒකේ සිංගල් ප්‍රොෆිට් එක 30යි. ඒ කියන්නේ මේ ඩේලි ටාස්ක් දෙක අපි කම්ප්ලීට් කරාට පස්සේ අපිට 60ක් හම්බ වෙන එක මම ඔයාලට ඉස්සරහට කියලා දෙන්නම්. ඉතින් ටෝටල් ප්‍රොෆිට් එක USDT 5700ක් ලැබෙනවා යාළුවනේ. මේකට අපි ඩිපොසිට් කරන්න ඕනේ 229ක් USDT. එතකොට 60ත් එක 289යි යාළුවනේ. ඒ වගේ ඔයගොල්ලන්ට 60ක ඇතුලින් දෙන ගානයි සයිට් එකෙන් දෙන ගානයි ඉතුරු බැලන්ස් එක දෙන්න ඕනේ ගාන තමයි මේ තියෙන යාළුවනේ. ඒ වගේ එතනින් අපිට හම්බ වෙනවා ඩේලි ප්‍රොෆිට් එක 1066ක්. ඉතින් ඒ වගේ 1330යි USDT අපි ඩිපොසිට් කරන්න ඕනේ 428ක ප්‍රොෆිට් එකක් අපිට ලැබෙනවා යාළුවනේ. ඉතින් ටෝටල් ප්‍රොෆිට් එක ඊට පස්සේ VIP6 එක ඒකට අදාළ ඩේලි ප්‍රොෆිට් එක ඩිපොසිට් කරන්න ඕනේ 60 ගාන අයින් කරලා ඒ ගාන තියෙනවා යාළුවනේ. VIP7 එක ඒ අදාළ ඩේලි ප්‍රොෆිට් එක ටෝටල් ප්‍රොෆිට් එක එතකොට අපි ඩිපොසිට් කරන්න ඕන ගාන ඒ ගාන ටික තියෙන යාළුවනේ. මේ VIP8 එක VIP9 එක ඒ වගේ අපිට ඩිපොසිට් කරන්න ඕන ගාන ඩේලි ප්‍රොෆිට් ඒ අපිට ලැබෙන ටෝටල් ප්‍රොෆිට් තියෙනවා යාළුවනේ. VIP10 එක මේ ගාන අපි ඩිපොසිට් කරන්න ඕනේ. එතකොට ප්‍රොෆිට් එක අපිට මෙච්චරක් ලැබෙනවා යාළුවනේ. ඉතින් ඒ වගේ ගොඩක් ප්ලෑන්ස් තියෙනවා යාළුවනේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ප්‍රමාණයට මේක ඩිපොසිට් කරලා ඔයගොල්ලෝ ප්ලෑන් ඇක්ටිව් කරගන්න පුළුවන් යාළුවනේ. ඉතින් අපි ඊළඟට යමු. අපි යමු හෝම් පේජ් එකට යමු යාළුවනේ. දැන් මම පෙන්නනවා ඔයාලා ඩිපොසිට් කරන්න වෙන්නේ කොහොමද කියලා මේකට. මම ඩිපොසිට් එකට යනවා. යාළුවනේ ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ Binance ඇතුළු ඕනෑම TRC20 ඇඩ්‍රස් එකකින් ඕන වොලට් එකකින් TRC20 ඇඩ්‍රස් එකකින් ඔයගොල්ලන්ට USDT මේකට ඩිපොසිට් කරන්න පුළුවන් යාළුවනේ. මේ ඇඩ්‍රස් එක කොපි කරලා ගිහිල්ලා ඒ ඔයගොල්ලන්ගේ Binance එකට හරි ඔයගොල්ලන්ට ඒ ආදාර වොලට් එකට දීලා එතනින් විත්ඩ්‍රෝ කරගෙන මේකට ඩිපොසිට් කරන්න පුළුවන් යාළුවනේ. ඉතින් ප්ලෑන් එකට අදාළ ගාන ඔයගොල්ලෝ ඩිපොසිට් කරන්න යාළුවනේ. ඩිපොසිට් කළා අනිවාර්යයෙන්ම මේ රීචාර්ජ් කම්ප්ලීට් කියන එක ඔයගොල්ලෝ ක්ලික් කරන්න ඕනේ යාළුවනේ. ඉතින් ඒ වගේ ඇක්ටිව් කරගත්තට පස්සේ යාළුවනේ ඉතින් මේ VIP1 එකට 11ක් ඔයගොල්ලෝ ඩිපොසිට් කරන්න ඕනේ. ඉතින් යාළුවනේ ඊට පස්සේ VIP10 2 එකට 69ක්. ඉතින් ඊට පස්සේ VIP3 එකට ඒ අදාළ ඔයගොල්ලන්ට මම එදා ඉස්සෙල්ලා කියලා දීපු ගාන 60 මුළු බැලන්ස් එක මේ කියන්නේ ඩිපොසිට් කරන්න ඕන ගානෙන් 60ක් අඩු කරලා ඒ ඊතුරු ගාන. ඊට පස්සේ VIP4 එකට ඒ ගාන ඒම ඔයගොල්ලන්ට මේ VIP5 6 එකට VIP7 8 9 10 වලට අදාළ ගණන් ඩිපොසිට් කරපු ගාම යාළුවනේ ඔයගොල්ලන්ට මේ ප්ලෑන්ස් නිකම්ම සයිට් එකෙන් ඇක්ටිව් වෙනවා. ඉතින් යාළුවනේ අපි බලමු ඊට පස්සේ මේ අපේ මේ ටීම් කෙනෙකුට ගිහිල්ලා මෙතන තියෙන යාළුවනේ ඔයගොල්ලන්ගේ මේ ලින්ක් එක හරහා ඔයගොල්ලෝ යාළුවෝ ඇඩ් කරනවා නම් මේ කෝඩ් එක එතකොට මේ කෝඩ් එක තියෙන යාළුවනේ. ඉතින් මේක ලින්ක් එක ක්ලික් කරපු ගාම ඔයගොල්ලෝ මේක ෂෙයා කරන්න ඕනේ. මේ ලින්ක් එක ක්ලික් කරපු ගාම අර ඉන්වයිට් කෝඩ් කියන දරට මේ නම්බර් එක වැටෙන්නේ. මේ මගේ නම්බර් එක. ඔයගොල්ලෝ මගේ ලින්ක් එක හරහා ගියොත් වැටෙන්නේ මේ නම්බර් එක. ඉතින් යාළුවනේ ඊට පස්සේ ඔයගොල්ලොන්ට රෙෆරල් ඇඩ් වෙනවා. ඉතින් ලෙවල් 1 එකේ කියන්නේ ඔයගොල්ලොන්ගේ ලින්ක් එක හරහා ඩිරෙක්ට් ගිහිල්ලා එන්න කට්ටියන්ගේ ඔයගොල්ලන්ට ඩිපොසිට් කරන ගාණි ඔයගොල්ලන්ට 110ක කමිෂන් එකක් ලැබෙනවා යාළුවනේ. ඊට පස්සේ ඒගොල්ලන්ගෙන් පස්සේ කියන්නේ ඒගොල්ලන්ගේ ලෙවල් 2 එක ඒගොල්ලන්ගෙන් ඒගොල්ලන්ගේ දැන් මෙතන මේ ලෙවල් 1 එකේ ඉන්න මේ වගේ යාළුවන්ගේ ලින්ක් එකෙන් ගිහලා ඩිපොසිට් කරලා මේකට මුදල් ආයෝජනය කළ වැඩ පටන් ගත්තොත් ඒගොල්ලන්ගේ ඕලන 102ක් ලැබෙනවා. ඊට පස්සේ මේ ලෙවල් 2 එකේ ලින්ක් එක හරහා ගිහිල්ලා ලෙවල් 3 එකට මෙයාගේ ලින්ක් එක හරහා ගිහිල්ලා ඇඩ් වෙන යාළුවන්ගේ 101ක් වාට කමිෂන් එනවා. ඒ වගේ කමිෂන් එක 110 දෙක එක වශයෙන් ඔයාලට ලැබෙනවා යාළුවනේ. ඊට පස්සේ යාළුවනේ අපි බලමු මේ මිෂන් කියන එකට ගිහිල්ලා මම මතකද ඔයගොල්ලන්ට කිව්වට ටාස්ක් දෙකක් තියෙනවා කියලා දවසකට කම්ප්ලීට් කරන්න. ඉතින් දැනට යාළුවනේ මම එකක් කම්ප්ලීට් කරලා තියෙන්නේ. ඉතින් ඒකෙන් තමයි මට 1.25ක් ලැබිලා තියෙන්නේ. ඉතින් මම මේ ගෝඩ ෆිනිෂ් කියන එක දැන් දෙවෙනි එක මම මේක කරනවා. ඔයගොල්ලොත් ඇවිල්ලා දවසට අදාළ මේ ගාන කම්ප්ලීට් කරගන්න. ඉතින් මේ කම්ප්ලීට් කරපු එක යාළුවනේ ඉස්සෙල්ලා කම්ප්ලීටඩ් කියන එකේ තියෙන මේ ප්‍රොසෙසින් කියන එක තියෙන ප්‍රොසෙසින් කියන එකේ තියෙන ඊළඟට මට කරන්න තියෙන ඊළඟ දෙකක් තියෙනවා දවසට ඔයගොල්ලන්ට ඩියුටි දෙකක් තියෙනවා කරන්න. ඒ දෙක කරගන්න තියෙන මම මේ ගෝඩ ෆිනිෂ් කියන එක ක්ලික් කරන්න. ටස් කම්ප්ලීට් සක්සස්ෆුල් කියලා යාළුවනේ. ඉතින් දවසට අදාළ ඒ කරපු කම්ප්ලීට් කියලා තියෙන තැන වැටෙනවා අපි කරපු ඒ ටාස්ක් දෙක. ඉතින් ඒ ටික දැන් කම්ප්ලීට් කරලා තියෙන. ඒ වගේ දවසට ඔයගොල්ලන්ට ඒ දෙක කරගන්න ඕනේ යාළුවනේ. දවසට ඇවිල්ලා දවසින් දවසට ඔයගොල්ලන්ට ඇවිල්ලා මේ දෙක කම්ප්ලීට් කරන්න පුළුවන් යාළුවනේ. ඉතින් මම යන්නම් මේකේ වැදගත්ම දේ විත්ඩ්‍රෝ එකට.
විඩ්‍රෝ එක තමයි යාළුවනේ වැදගත්ම දේ. ඔයාලට පේනවාද ඉස්සෙල්ලා 61යි ගාණක් තියෙන. දැන් 62යි ගාණක් තියෙනවා. ඉතින් මේකෙන් 2යි ගාණක් මට විඩ්‍රෝ කරගන්න පුළුවන්. ඔයාලට පේනවා යාළුවනේ මේ ටාස්ක් එක කම්ප්ලීට් කරලා පස්සේ 2.5ක් USDT මට දවසක. දැන් මේ USDT 11ට තමයි යාළුවනේ දවසක මෙච්චර ගාණක් මට ලැබිලා තියෙන්නේ. ඉතින් මේක මෙහෙම තියන්න යාළුවනේ. මෙතනට පේමන්ට් ටයිප් කියන USDT ක්ලික් එක වෙන එක දාගන්න. ඉතින් මෙතනට අපි අවශ්‍ය ගාන අපිට දාගන්න පුළුවන් යාළුවනේ. විඩ්‍රෝ කරන ගාන මම 2.5ම ගන්නවා යාළුවනේ. ඔක්කොම මේක අපිට 0 වෙනකම්ම මේව කරගන්න පුළුවන් යාළුවනේ. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතනට දෙන්න ඕනේ TRC20 Binance ඇතුළේ TRC20 ඇඩ්‍රස් එකක් දෙන්න ඕනේ යාළුවනේ. යාළුවනේ මගේ ඇඩ්‍රස් එක මම දුන්නා. ඉතින් මේ සිකියුරිටි කෝඩ් එක දීලා ඔයගොල්ලෝ කන්ෆර්ම් කියන එක ක්ලික් කරන්න. මම මේ සිකියුරිටි කෝඩ් එක දීලා කන්ෆර්ම් කියන එක ක්ලික් කරන්න යාළුවනේ. හරි යාළුවනේ මම මගේ ඩීටේල්ස් ටික දුන්නා. මෙතනට කෝඩ් එක දුන්නා මුලින්ම මම කිව්වේ දෙන්න කියලා විඩ්‍රෝ ගන්න බැරි වෙනව නැත්තම් කියලා තියාගන්න කියලා නෝට් එකක් දාලා ඒකයි මගේ ඇඩ්‍රස් එකයි මම විඩ්‍රෝ කරන ගාලයි මම කන්ෆර්ම් කියන එක ක්ලික් කරන්න යාළුවනේ. විඩ්‍රෝ සක්සස් කියලා වැටුණා යාළුවනේ. ඉතින් මගේ බැලන්ස් එක 0 වුණා. ඒ කියන්නේ මෙතනින් මගේ විඩ්‍රෝ එක මම ගත්තා. මම මේක යාළුවනේ ඒගොල්ලෝ දීලා තියෙන්නේ විනාඩි 5ක් ඇතුළත ඔයගොල්ලෝ විඩ්‍රෝ එක ලැබෙනවා කියලා යාළුවනේ. ඉතින් මම යන්නම් මගේ වොලට් එකට. ඔයගොල්ලන්ට පේනවා මම ශනිකව මගේ වොලට් එකට මම Faucetpay වොලට් එක TRC20 ඇඩ්‍රස් එක දුන්නේ. දැනට තියෙන 1.35යි. අපි බලමු යාළුවෝ විඩ්‍රෝ එක එනවද කියලා. ඉතින් මතක් කරන්න channel එක subscribe කරලා bell එක දාලා තියාගන්න. මේ වගේ ගොඩාක් සයිට් වල ඉඳන් සරලව වොලට් එක හරියට තැදී ඉඳන් වෙනින් සයිට්. ඒතකොට දැන් මේ ප්‍රොෆිට් සයිට් ගේනවා. ඒ වගේ මොනේ ඉඳන් මගේ channel එකේ මේ cryptocurrency ගැන ඔයගොල්ලන්ට හැදීවි විදියම්ම කියලා තියෙනවා යාළුවනේ. තාමත් channel එකත් එක්ක වෙලා නැති කෙනෙක් නම් ආරාධනා කරනවා එකතු වෙන්න කියලා channel එකත් එක්ක channel එක subscribe කරලා bell එක දාලා තියාගන්න notification එක කරක්. එතකොටයි bell එක දාපු ගමන් විතරමයි යාළුවනේ වීඩියෝ එක අප්ලෝඩ් කරගන්න ඔයගොල්ලන්ට එන්නේ. ඔය බලමු යාළුවෝ විඩ්‍රෝ එක වෙලාද කියලා. හරි යාළුවනේ ඔයගොල්ලන්ට පේනවා 3.8ක් තියෙනවා යාළුවනේ. ඉස්සෙල්ලා තිබ්බ 1.35 ඔයගොල්ලන්ට පේනවා විඩ්‍රෝ එක ආව. ඉතින් යාළුවනේ මම ලයිව් විඩ්‍රෝ එකත් ඔයගොල්ලන්ට දාලා පෙන්නවා. ඉතින් විඩ්‍රෝ දෙන හොඳ සයිට් එකක් යාළුවනේ. දවසට USDT 11ක් ආයෝජනය කළා. 2.5ක USDT මම ලබා ගත්තා. ඔයගොල්ලන්ට පේනවා මේ දැන් ආපු සයිට් එක මම ඔයගොල්ලන්ට මේ ගෙනාවේ. ඉතින් මේ වගේ තවත් සයිට් කියනවා යාළුවනේ. channel එක රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා. මතක් කරලා channel එක subscribe කරලා bell එක දාලා තියාගන්න. හැමදාම මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. ඔයගොල්ලන්ට යහපතක් මේ සුබ දවසක් විශ්ව ආශිර්වාද ලැබේවා මගේ යාළුවෝ හැමෝටම.